ඔය ඉන්න ගමන් මම මේ කියනකොට මම ගැන සිහිපත් කරන්න තිබ්බේ නැද්ද හොඳ භද්‍ර යෞවනයක්? තිබ්බේ නැද්ද දුවන්න පනින්න පුළුවන් අවදියක්? නිරතුරු මතක් කරගන්න ඕන, සිහිපත් කරගන්න ඕන එකක් තමයි මේ හැම එකකටම විසඳුම තමයි පෙන්වත්නි බෝධිසත්වයෝ පෙන්නුවේ. ඡන්න පෙන්නනවා බෝධිසත්වයන්ට අර ලෙඩට පත් වෙන එකට, මහලු වියට යන එකට, මැරෙන එකට විසඳුම හොයන උත්තමයෙක් තමයි අර පැවිදිරුව. බෝධිසත්වයෝ මොකද කරන්නේ? පැවිදිරුව දැක්කට පස්සේ ඒක තමයි මාර්ගය කියලා ඒකට පිළිපන් වෙනවා. ඒකට පැමිණෙනවා. දැන් මේ අම්මලා තාත්තලා සියලු දෙනාම හිතන්න ඕන, කියන්න ඕන, ඔය මේ කලකිරීම, ලෙඩවීම, වයසට යන එක, ඔය මළමිනි මළ කඳන් දකින එක, මේවා ගැන කලකිරෙන්න සංසාරේ කොච්චර මේවා ප්‍රගුණ කරලා තියෙන්න ඕනද? කවුරු හරි වයසක මනුස්සයෙක් දැක්කහම පාරේ ඉන්නවා, පව්වේ මිනිස්සුන්ගේ කරුම කියලා කියන එක නෙමේ සාධාරණ. මොකක්ද සාධාරණ? එම නිකමටවත් හිතිලා නැද්ද මටත් මේක වෙයි කියලා? වෙන්නත් මේ ජීවිතේ දවසින් දවස අපි මොකක්ද කරන්නේ? කියමු බලන්න, හිතමු බලන්න. දවසින් දවස කොහාටද මේ යන්නේ? අපි ජරාවට පත් වෙනව නෙමේද? දවසින් දවස ව්‍යාධියට පත් වෙනව නෙමෙයිද? දවසින් දවස මැරෙන්න නෙමෙයි යන්නේ. මේ ගෙවෙන දවස් තමයි පින්නතුනි සංසාරේ පෙරම් පුර ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය ටික ටික ක්ෂය වෙනවා, මරණයට ලං වෙනවා. මිනිසත් බවක් පෙනෙන තෙක් මානෙකවත් නැති පැත්තකට අපි ගමන් කරනවා. කල්ප ගානකින් මිනිස්සු වෙලා උපදින එකක් නෑ. වැඩිය යුතු දහමක් තමයි නිරතුරුව හිතන්ට. අපි ජරාවට පත් වෙනවා. අපි ව්‍යාධියට පත් වෙනවා. ජරාවට පත් වෙනවා නම්, ව්‍යාධියට පත් වෙනවා නම් මොකක්ද කරන්න ඕන? ඒකට පිළියම් හොයන්න ඕන. මොකක්ද පිළියම? අපි හොඳටම දන්නවා මේ ආත්මෙ නිවන් දකින්න පුළුවන්. මේ තියෙන බැඳීම් මේ කරන ඒවත් එක්ක බෑ. පෙන්නත් නේ අනුරුද්ධ මහරහතන් වහන්සේ දිවැස්සත්වුන් අතරින් අග්‍රස්ථායක. කල්ප ලක්ෂයකට කලින් ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් ධර්ම දේශනා කරනකොට අනුරුද්ධ මහරහතන් වහන්සේ එවකට ආත්ම භාවයේ බණ කියන තැන මළුවේ කෙළවරට ගිහිල්ලා වාඩි වෙනවා. එතනදී බුදුරජාණන් වහන්සේ එක්තරා භික්ෂුන් වහන්සේ නමකට තනතුරක් පරිත්‍යාග කරනවා. මොකක්ද? දිවස් ඇත්තවුන් අතරින් අග්‍රස්ථායක. මේක දැකපු අර තරුණයා මොකක්ද ප්‍රාර්ථනා කරන්නේ? කවදා හරි සංසාරේ මටත් බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියේ මෙවැනි තනතුරක් ලැබෙන්න හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා පින්නතුනි. ප්‍රාර්ථනා කරනවා. ධර්ම දේශනාව අවසානයේ මේ තරුණයා බුදුහාමුදුරුවන්ට ගිහිල්ලා ආරාධනාවක් කරනවා. බුදුහාමුදුරුවනේ පහුවදා මගේ නිවසට ලක්ෂයක් මහා සංඝ රත්නය සමග දානෙට වඩින්න. ලක්ෂයක් මහා සංඝරත්නයට දන් දීලා පූජා කරලා බුදුහාමුදුරුවන්ගෙන් ගිහිල්ලා අහනවා මටත් මෙහෙම තනතුරක් අර විදිහට ගන්න ඕනේ, මොනාද කරන්න ඕනේ පින්කම් මට ලැබෙයිද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙතැන් සිට කල්ප ලක්ෂයක් ඉක්ම වූ තැන ගෞතම බුදුරජාණන් වහන්සේ නමින් මතු අනාගතයේ පහළ වෙන උත්තමයෙක් යටතේ දිවස් ඇත්තවුන් අතරින් අග්‍රස්ථායක වෙන්න පුළුවන්. බලන්න කල්ප කීයක් ගියාට පස්සේද? කල්ප ලක්ෂයක් ගත වූ තැන පින්නතුනි. දැන් කියමු බලන්න කවදා වගේ පටන් ගන්න වේද අපිත් එහෙනම්? මේ සංසාරේ කොච්චර දිගයිද? ඔය කල්ප ලක්ෂය ඇතුලේ කොච්චර තිරිසන් ආත්ම භාව තියෙන්න පුළුවන්ද? ඔය කල්ප ලක්ෂය ඇතුලේ කොච්චර දුගී දුප්පත් වෙන්න පුළුවන්ද? ආත්ම ගානකට පස්සේ පසේ බුදුරජාණන් වහන්සේ නමක් දිවසින් දැකලා පිණ්ඩපාතේ වඩිනකොට දුප්පත් වෙලා හිටිය මේ තරුණයා තමන්ට වළඳන්ට කණ්ඩ තිබ්බ ආහාර ටික බිරිඳගෙන් අරගෙන ගිහිල්ලා තිබ්බ උතුරු සලු වෙලලා ඉඳගෙන වළඳන්ට කියලා පූජා කරනවා. මෙහෙම ආත්ම භාව තියෙනවා ලැබෙනවා. මේ ලැබිලා තියෙන්නේ දැන් කියමු බලන්ට සංසාරේ ප්‍රාර්ථනා කරන එකක් ප්‍රාර්ථනා කරන්න පුළුවන් වෙන්නේ මොන ආත්ම භාවෙන්ද? පැහැදිලිද මම මේ කියන කාරණේ මේ අම්මලාට තාත්තලාට? පින්වත් නේ, අපි මේ ජීවිතේ අප්‍රමාණ විදිහට දුක් විඳිනවානේ. කොච්චර හැල හැප්පිලි මැද්දද මේක ගත කරන්නේ කියමු බලන්න. පහුවදා උදේ ගැන හිතන්නේ නැතුව නිදාගත්ත එක දවසක් තියෙනවද? පහුවදා උදේ ගැන කරන වැඩේ ගැන ඔළුවේ නැතුව නිදාගත්ත දවසක් තියෙනවද? ගෙදර ඉන්නකොට කොච්චර ලේ ටික පිච්චෙනවද මේ අම්මලාගේ තාත්තලාගේ? අර මේ පැතිවලත් හරියට අරක්කු බොන ඇතිනේ නේ මිනිස්සු. සමහර විට මේ පැතිවල නැතුවත් ඇති. නෑ, බොහෝ පැතිවල බොනවා, ඒකයි මං කියන්නේ. කසිප්පු නම් නැතුව ඇති මේ පැතිවල. නෑ, අනෙක් පැතිවල හරියට තියෙනවා ඕක. මිනිස්සු පුදුම විදිහට පිච්චි පිච්චි ඉන්න ගෙවල් වල. මිනිස්සු අතරමං වෙච්ච මුවෝ වාගේ. ඉමක් කොනක් මොකුත් තේරෙන්නේ නෑ, හවුහරණක් නෑ, හැල්මේ දුවනවා. මිනිස්සු පුදුම විදිහේ වේදනාවකින් පසු වෙනවා. කවදා වෙනකන් පින්නත්නි ඕක කොරන්ටද? දුප්පත් වෙච්ච මනුස්සයා සල්ලි තියෙන මිනිස්සුන්ට ඊර්ෂ්‍යා කරනවා. කවදාවත් එහෙම කරන්න එපා. අපිට නැති දේවල් අනුන්ට තියෙනකොට අර. අර මේ පැති වලත් ඉන්නවද ඊර්ෂ්‍යාකාර මිනිස්සු? නැතුව ඇති මං හිතන්නේ. අනුන්ට ලැබෙනකොට සමහරු පුපුරනවා. අපේ බැරිකම අපිට නැතිකම ඊර්ෂ්‍යාවට හේතුවක් කරගන්න එපා කවදාවත් පින්නතුනේ. සංසාරේ පුදුම විදිහට දන් දීපු මිනිස්සුන්ට තමයි හම්බෙන්නේ. එහෙනම් අපි මේ ආත්මේ නැත්තම් මොකද කරන්න ඕන? තියෙන සේ සතම දෙන එක නෙමේ හපංකම. දෙන එක ගැන පැහැදීමෙන් අවධානයෙන් අතෑරලා දෙන්න ඕන. දානේ සම්පූර්ණ කරන්න ඕන, ප්‍රාර්ථනා කරන්න ඕන. ඒ විතරක් නෙමෙයි පින්වත් අම්මේ තාත්තේ, ගෙදරදී ඉන්නකොට ජීවත් වෙනකොට මේ සසර ගමන අවසන් කරන්නට අපේ දැන් බෝධිසත්වයන්ට කවුද හිටියේ සහකාරියට? යශෝධරා උත්තමාවිය. ගෙදර ඉන්නකොට තමයි වැඩිපුරම ඔළුව ගිනි ගන්නෙ. කියමු බලන්න, මේ අම්මලාට තාත්තලාට සැනසීමක් තියෙන්නේ පාර පැත්තට ආපුහාමද ගෙදර ඉන්නකොටද? ඇති වෙන තරමක් ක්‍රෝධය ඇවිස්සෙන්නේ ගෙදර ඉන්නකොට නෙමෙයිද? ජීවිතේ නිමෙන්න ඕන තැන මිනිස්සු ගිනි ගන්නවා. මිනිස්සු සිල් ගන්න ඕන පන්සලේද ගෙදරද? මේ පන්සලේ තමයි සිල් ගන්න. ඇත්තටම මිනිස්සු සිල් ගන්න ඕන කොහෙද? මිනිස්සු ගෙදර සීල සම්පන්න වෙන්න ඕන. දැන් මේක කිව්වා කියලා හෙට ඉඳන් සුදු ඇඳගෙන ලෑස්ති වෙන්න එපා සේරම ගෙවල් වල. සමහරු ඉන්නවා අටසිල් දස්සිල් කියලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑ. උන්දලා හිතන් ඉන්න ඇඳගෙන ඇවිල්ලා ඉඳගත්තාම දැන් සිල් කියලා. එහෙම නෙමෙයි. කය වචනය සංවර කරගන්න ඕන කොතනද? පින්වත්නි ගෙදර. ඔය තියෙන සංවරකම ගෙදර තියෙනවද? මෙලහට කුණු හarp කීයක් කියලා ඇද්ද? සමහර විට මේ පැතිවල කියන්නෙත් නැතුව ඇති. මෙලහට කී පාරක් දරුවන්ට බැනලද? මෙලහට කී පාරක් හිත කෝපාවිෂ්ඨ වෙලාද? මතක තියාගන්න. කියමු බලන්න සිල් ගන්න ඕන කොහෙද? පින්නතුනේ අටසිල් සමාදන් වෙන එක, දසසිල් සමාදන් වෙන එක පන්සලේදී කරන්ට. කය වචනය සංවර කරගන්න එක, සීලේ පිහිටන එක. මං මේ කියන්නේ ගෙදර ඉන්නකොට චිත්‍රපටි බලන්න නැතුව, සින්දු කියන්න නැතුව, චේන් මුදුමාල්ල දාන්න නැතුව, රැට කන්න නැතුව ඉන්න එපා. ඒවා කරන්ට. අර පන්සලේ සිල් අරගෙන නිකන් ගෙදර ගිහිල්ලා කුණු හarp කී කියා ගෑනු දරුවොත් එක්ක අඬ දබර වෙන්න එපා. පන්සලේදී තියෙන හැදියාව කොහෙදද තියෙන්න ඕන? මේක කියනකොට අපේ තාත්තලා හිනා වෙනවත් ඇති සමහර විට. ඒ ඉතින් පන්සලේ තියෙන නිමිච්චකම පන්සලේ තියෙන මේ පැති වල ගෙවල් වල එකට එක කියනවද නැතුව ඇති මං හිතන්නේ. එකක් කිව්වොත් ආය කවදාවත් එකක් කියලා පහදන්න බෑනේ අපේ ගෙවල් වල. ගුටි කනකම්ම බැන ගන්නවනේ. ඒ කටවල් වල තියෙන අසංවරශීලී භාවය. මොකටද එක දවසක් සිල් ගන්න? දවස් 25ක් විතර ගුටි කනවා නම් වැඩක් තියෙනවා. ටික ටික පටන් ගන්න. අනෙක ඉවසන්න පුරුදු වෙන්න. ටික ටික මේකේ යථාර්ථය දකින්න පුරුදු වෙන්න. මොකක්ද ඔය යථාර්ථය දකින්නවා කියලා කියන්නේ? පෙන්නත් නේ අපි ජරාවට පත් වෙන මිනිස්සු. මම ඔය බොහෝ තැන්වල මේ දේශනාව කරලා තියෙනවා. ඔය දැන් මේ මෙතන ඉඳගෙන ඉන්න මේ අම්මලා තාත්තලා සේරම ඉන්නවනේ. මම මේ කියනකොට දැන් සේරම මේක හිතන්න ඕන මේ මට හෙට වෙන්න තියෙන දේ. කියන්න එහෙම නෑ හාමුදුරුවන්ගේ තියෙන මහා මූසල කට කියලා හොඳේ. මම මේ කියන්නේ යථාර්ථය නෑ, මට එහෙම කියලා තියෙනවා. මේ හාමුදුරුවනේ ඔය කතා කියන්න එපා හරි අකැපයි කියලා. පින්නතුනේ ඉතින් මේ ජරාවට පත් වෙන එකේ ස්වභාවය කියපුහාම ඒක මේ මං කිව්වා නොකිව්වා කියලා වෙනව වෙන්නේ නැතුව තියනවද? මේක මේ කර පින්නගෙන එන එකක්, මේක තේරුම් කරන එක කියන්නේ හේතුව. අපි මේක අවුරුදු 700-800ක් ඉන්නේ නෑනේ, මැරෙනවනේ. මේ බොහොම ඉන්න කෙටි කාලය තුල මේක දකින්න ඕනේ. දැන් මේ ඉඳගෙන ඉන්න මේ අම්මලා තාත්තලා ඔය අද නැගිටලා ගිහිල්ලා හෙට අනිද්දා වෙනකොට මොකක් හරි ඇනිලා අපේ යටිපතුලේ පොඩි තුවාලයක් එනවා. දැන් කාටද මේක වෙන්නේ? මට වෙන්න තියෙන දේ. දැන් මම මේක කියනකොට හිතන්න ඕන. සමහර විට ඔය තියෙන අර මේ පැති වල මාන්නක්කාරයෝ ඉන්නවද? නැතුව ඇති මං හිතන්නේ. අර මාන්නක්කාරකම වැඩි වුණාම ටිකක් ඔය සමහරු කියනවා නේද මට නම් ඔය දී වැඩි අයව මෙව නෑ කියලා. උජාරුවට කියනවනේ. අනෙකාගේ ලෙඩ දිහා බලලා අපූර්වට කියනවා අපිට නම් ඌව හැදෙන්නේ නෑ කියලා. කරුම ලෙඩලු. ඔහොම ඉන්නකො ටිකක්. හෙට අනිද්දා වෙනකොට අපේ යටිපතුලේ ඉදි කට්ටක් නිදි කුම්බ කට්ටක වැනි ප්‍රමාණයක තුවාලයක් එනවා. දවසක් දෙකක් යනවා මේක සනීප වෙන්නේ නෑ. පින්නත්නි මං මේ වෛද්‍යවරයෙක් එක්ක කරපු සාකච්ඡාවකින් මං මේක දැනගත්තේ. වෛද්‍යවරයා විස්තරේ කියනකොට මට අනිත් පැත්තෙන් මතක් වෙනවා මේ බුදුහාමුදුරුවෝ උගන්වපු මේ මරණානුස්සතිය කමටහන් දේශනාව නේද කියලා. පින්නතුනේ වෛද්‍යවරු කියනවා අපිට දියවැඩියා රෝගය හැදිලා කියලා. දියවැඩියාව හැදුනහම තුවාල හොඳ වෙනවද? සුද්ධ කරනවනේ. සුද්ධ කර කර ඉන්නවා. දැන් මේ කාට වෙන එකද? මේ මට හෙට වෙන්න පුළුවන් එක. එතකොට හෙටින් පස්සේ මට පුළුවන්ද අද නැගිටගෙන ගියපු විදිහට අය මේ පන්සලේ තනකොළ පා ගන්න පුළුවන්? පෙන්නත් හිතන්න ටික ටික මේක වෙනස් වෙන විදිහ. ප්‍රියයන්ගෙන් ටික ටික ඈත් වෙන්නේ මොන හේතුව මතද? ජරාවට පත් වෙන්න ගත්තාම. ක්‍රමක්‍රමයෙන් මේක දියුණු වෙනකොට දියවැඩියාව හැදුනාම තුවාල මොකද කරන්නේ? සුද්ධ කර කර දානවා, සුද්ධ කර කර දානවා, සුද්ධම කරනවා. යටිපතුල සහිනවනේ. ඔතලා තියෙනව සනීප වෙන්නේ නැහැ. ඇට කටු පෑදෙනකන් ඕක කරනවා. යටිපතුලේ ලොකු තුවාලයක් ඇවිල්ලා වෛද්‍යවරයා මට කියනවා, හාමුදුරුවනේ බෙහෙත් දාලා බඳිනවා, බඳිනවා, බඳිනවා. මේ හොඳම බෙහෙත් වර්ග ආලේප කරන්න. හාමුදුරුවනේ සනීප වෙන්නේ නෑලු. දවසක් අර බැන්ඩේජ් පටි ගලවනකොට අපි අර දොදොල් පට්ට හැම ගලවලා ගන්නෙ කපලා. ඒ ගන්නවා වගේ බැන්ඩේජ් එකට ඇලවිලා කකුලේ යටිපතුලේ සේරම මස් දැලි ගැලවි ගැලවි ආවලු. වෛද්‍යවරයාට මතක් වුණාලු අර බුදුහාමුදුරුවෝ උගන්වලා තියෙන අත්තාහි අත්තනෝ නත්ති, මේ අපිට අපි නැති වෙනවා කියලා. කියනවා හාමුදුරුවනේ මේ ඇස් පනා පිට ඉන්නකොට මස් පළු ගැලවිලා එනවා. කකුල කපලා දැම්ම හාමුදුරුවනේ. දැන් කාගේද මේ කකුල කපන්න වෙන්නේ? පින්නතුනේ මේ අපිට වෙන්න තියෙන දේ. අය මේ භූමියේ පය තියන්න පුළුවන්. තේරුම් ගන්න. ජරාවට පත්වෙන්න කලින් සංසාරේ කවදනම් තෙරුවන් වැඩ ඉන්න භූමියක අඩිය තියන්න. ජරාවට පත් වෙන්න කලින් ඔය ටික කරගන්න. මෙහෙ දානේ ගේන්නේ කොච්චර කාලයකට සැරයක්ද? හැම මාසෙම ගේනවද? මාසෙකට සැරයක් දානේ ගෙනාවට කමක් නෑ. මම මේ අපේ අම්මලාට තාත්තලාට කියන්නේ, පුළුවන් තරම් ඇවිල්ලා මේ බෝමලු චෛත්‍ය මලු අමදින්න. මේ හරි අපූර්වට බෝධින් වහන්සේ වැඩ ඉන්නවා, බුද්ධ මන්දිරේ පිහිටලා තියෙනවා. අබැද්දියක් වෙන්න කලින් දොහොත් මුදුන් තියලා වැඳ ගන්නට. මලු පෙත් මං හැමදලා සංසාරේ මගේ ජීවිතේ අකුසලයක් නම් වෙන්න එපා බුදුහාමුදුරුවනේ කියලා ප්‍රාර්ථනා කරන්නට. ආදරණීය තරුණ දරුවනේ, මං මේ තාත්තලාට කියන්නේ, තරුණයොන්ට කියන්නේ, අපේ ජීවිත බොහොම කෙස් ගහකින් තීරණය වෙන්නේ. දැක්කද අර වරායේ ප්‍රයිම් මූවර් එකට අර පෙට්ටිය දානකොට වැටිලා, ලොරිය උඩින් කන්ටේනර් ටැංකිය තියනකොට ඒක කඩාගෙන වැටිලා. මගේ මිත්‍රයෙක් වරායේ වැඩ කරනවා, මට ෆොටෝ එවලා තිබ්බා. මූණක් ඇඟක් නෑ මනුස්සයාගේ. එක දරුවෙකුත් ඉන්නවා. කවුද හිතුවේ? බොහොම ක්ෂණයක් තුල වෙන්න පුළුවන්. මම එනකොටත් අපේ රියදුරු මහත්තයාට කිය කියා ආවේ අපි කොච්චර ඉක්මනට නැති වෙන්න පුළුවන්ද? නිරන්තරයෙන් මේ තරුණ දරුවෝ දෙමව්පියෝ හිතන්ට අපි මේ බොහොම පුංචි කාලයක් සම්පූර්ණ ජීවත් වුණා, ජීවත් වෙන්නේ තව අවුරුදු 100 ගාණක් මේකේ ඉන්නේ නෑනේ. ජරාවට පත් වෙන්න කලින් පින්දහම් ටික කරගන්න ඕනේ. මම මේ අප්‍රමාණ කරුණාවකින් මේ පින්වතුන්ට මෙහෙම දේශනා කරන්නේ. එතකොට දැන් අපිට වෛර කරන්න කාලයක් තියෙනවද? කියමු බලන්න. කටක් ඇරලා මිනිස්සෙකුට කුණුහරුපෙන් බනින්න කාලයක් තියෙනවද? පින්වත්නි, එදිරිවාදිකම් පිරිමහන්ට කාලයක් නෑ. දුක වේදනාව ඔතන නෙමේ තියෙන්නේ. නැද්ද මේ ගංගෙවල් වල ඔය සමහර මිනිස්සු ඉන්නවා. මම ගියා ඔය දකුණු පළාතේ පන්සලක බණකට. බණ ඉවර වෙලා එනකොට අර ටිකක් වලියට බරයිනේ පැතිවල මිනිස්සු. මේ කකුලකුත් නෑ.. මට ඇහෙනවා පන්සලේ තියාගෙන බෙල්ල කපනවා කට වහගනින් කියනවා. අර කකුල නැති මනුස්සයා. ඕ හෙන IRC කාරකම් තියෙනවා සමහර කකුල් නැති මිනිස්සුන්ගේ. මේ පැති වලත් ඇති සමහර විට. ඔය ලෙඩ වෙලා ඔත්පොළ වෙලා ඉන්න උදවියගේ තියෙන කටේ සැර, තියෙන නපුරුකම, ජරාවට පත් වුණත් මේක තේරුම් යන්නේ නෑනේ. හැබැයි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේ අනාර්ය පර්යේෂණය තුල මිනිස්සු ඉපදෙනවා කියලා දන්නවා, නමුත් ඒකට තවත් ජාති ධර්මයට හේතු වෙන කරුණු හොයනවා. අර දේමේ භික්ඛවේ පරියේසනා අරියාච පරියේසනා අනාර්යාච පරියේසනාති උන්වහන්සේ දේශනා කරනවා ජරාවට පත් වෙනවා කියලා දන්නවනේ, ඒකට කරුණු හොයනවා. පින්වත්නි, ඔය විදිහට කකුල කපනකොට දැකලා තියෙනවද දියවැඩියා රෝගීන්ගේ අනෙක් කකුලත් යටිපතුල පැසවනවා? දැකලා නැද්ද එහෙම ලෙඩ්ඩු? යන්නකො රෝහල් වල ඕන තරම් ඉන්නවා. හරි වටිනවා අර වැඩිහිටි සමිති වලින් යන්න පුළුවන් නම් බොහොම හොඳයි. ඔය ගිහින් බලලා එන්න. පින්නතුනේ මිනිස්සු වෙලාගෙන ඉන්නවා. අර වෙලුම් පැටු අතරින් අර සැරව ගලනවා. කාට වෙන එකද මේ? මේ අද ඇවිදගෙන ගියපු මට තව ටික කාලෙකින් වෙන්න පුළුවන් දේ. කාටද පුළුවන් එහෙම වෙන්නේ නෑ කියලා කියන්න? ඒක අප්‍රමාණ දුකක්. කකුල් දෙකම කපන්න වෙනවා. කවදනම් අය මේ මහ පොළොවේ පය තියන්නද? දැන් කියමු බලන්න. දවසින් දවස ජරාවට පත්වෙන මේ ගමන හැල්මේ දුවන අපි මොකටද කේන්ති ගන්නෙ? අද ඉඳන් ගෙදර ගිහිල්ලා හරි සතුටින් ඉන්න. අද ඉඳන් ගෙදර ගිහින් අම්මයි තාත්තයි ඔය ජරාව ගැන පැහැදිලි කරේ. දැන් සියලු දෙනාම තේරුම් ගන්න. මෙහෙම වෙන අපි එහෙනම් කොහොමද ජීවත් වෙන්න ඕන? නිවන් දකින්න උත්සාහ කරන්න ඕන. කොහොමද? දැන් මේ අම්මලා තාත්තලා නිවන කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑනේ. ඔක ලොකුවට හිතන්න එපා, මං කියන විදිහට හෙට ඉඳන් ඉන්න. එක, බිරිඳයි ස්වාමියා අතරයි අප්‍රමාණ බැඳීමක් තියෙන්න ඕන. දැන් ඔය මෙතන වැඩිපුරම ඉන්නේ අම්මලානේ. මේ අම්මලාගෙන් ඇහුවොත් එහෙම මතු මත්තටම පතනවද ඔය දැන් ඉන්න ස්වාමියාව? නිවන් දකින්නකම්ම හම්බයන් කියලා උදේ හවා කියනවද? මට මූණු වලින් තේරෙනවා හතුරෙකුටවත් එපා කියලා කියනවා මිසක් කල්ලා අය. මැලහටත් කියන ඇති කොරගත්ත ගොංගොම කියලා. කොහේ නිවන්ද? බැඳීම නැතිකොට අපේ තාත්තලා පතනවද ඔය විවාහ වෙලා ඉන්න අපේ අම්මලාව? මතු මත්තටම මට හම්බයන් කියලා. සංසාර බැඳීම පෙරම් පුරාගෙන එන එක තියෙන්න ඕන. දැන් ඉතින් දික්කසාත වෙන්න යෝකත් එක්කම තමයි කරගන්න වෙන්නේ මේක. කොහොමද? පින්නතුනේ විවාහ ජීවිතේ ප්‍රශ්න වැඩි, ගැටලු වැඩි. ගැටලු වැඩි වෙන්න හේතුව, ප්‍රශ්න වැඩි වෙන්න හේතුව. දැන් නිකමට කල්පනා කරන්ට බලන්න ඒ ප්‍රශ්න ගැටලු කොහෙන් පැන නගිනෙව්වද? අනෙකා රුස්සන්නේ නැතිකම. අනෙකා දරන්න බැරිකම. සංසාරේ අපිට සහකාරයෝ හම්බෙන්න ඕනේ නිවන් දකින්න පුළුවන් විදිහට. වෙස්සන්තර ජාතකේ අපේ බෝධිසත්වයෝ දරුවෝ දන් දුන්නට පස්සේ බෝධිසත්වයන්ට බුදු වෙන්න සංසාරේ කල්ප ගානක් පුරාවටම යශෝධරා උත්තමාවිය තරම් ඉවසපු කෙනෙක් ඉන්නවද? මේ අම්මලා කියනවා ඇති ඉතින් අපේ මිනිස්සුත් එහෙම බෝධිසත්වයෝ වගේ ඉන්නවා නම් අපිත් දරන ඇත්ත තමයි. ඉතින් හැන්දෑවට කසිප්පු බීලා යනකොට මොන යශෝධරාලාද? අර මේ පැති වල බොන්නේ නැති හින්දා ගැටලුවක් නෑ. ඔය ඇත්තන්ට අත්දැකීම් නැතුව ඇති බොන පැති වල එහෙමයි ඒ වුණාට. යශෝධරා උත්තමාවිය දරා නොගන්ට දරුවෝ දන් දුන්නට පස්සේ දරු දුකට විලාප තිබ්බ මිසක් ස්වාමියාට දොස් තිබ්බද? අපේ තාත්තලා පතන්න ඕන යශෝධරාලා වගේ බිරින්දෑවරු. මතක තියාගන්න. යශෝධරාලා වගේ බිරින්දෑවරු හම්බෙන්නේ සිද්ධාර්ථලා වගේ බෝධිසත්වයන්ට විතරයි. අපිට හම්බෙනවද? සිද්ධාර්ථලා වැනි බෝධිසත්වයෝ හම්බෙන්නේ කාටද? යශෝධරාලා වැනි බිරින්දෑවරුන්ට විතරයි. පින්නතුනේ සංසාරේ ඇස් ඉස්මස්ලේ දන් දෙනකොට, දරුවෝ මහ රාජ්‍ය දන් දෙනකොට යශෝධරා ඉවසුවේ නැද්ද? අද අපේ ගෙවල් වල බලන්නකෝ. ඔය කොහොමද ඔය තාත්තලාගේ පැත්තට තාත්තලා මොනා හරි දෙන්න යනකොට අම්මලාට හුලන්න බෑ. අම්මලා හරි කැමති අම්මලාගේ පැත්තටම කඹරනවා නම්. ඔය අර මේ පැති වල එහෙම නැතුව ඇති. අම්මලාගෙන් පවුල් වලින් නෑයෝ ආපුහාම වෙනදට වඩා හොඳට උයනවා. හොඳට උයනවා. ගියපු ගමන් තාත්තලා කියනවා. මං ඒ කියන විදිහටම කියන්න. ඔය තොපේ පැත්තෙන් ආපුහම ඔහොම තමයි කියලා. තාත්තලාගේ පැත්තෙන් එනවා කියපුහම 17 එකෙන් එහාට යන්නේ නෑ. ඔය මොන හරි තැඹුව දුන්නා. තාත්තලා උයන්නයි ඉතින්. අර සහයෝගය කියන එක කොතනකවත් නෑනේ. පැහැදිලිද මම මේ කියන එක? මේක නැති කරගන්න ඕනේ පින්නතුනේ. දෙනකොට සතුටු වෙන්න ඕනේ. ඔය කියන්න එහෙම නෑ ඔච්චර මොකටද කියලා. ලැබෙන්න ඕනේ අපිට විතරක් නෙමෙයි අනුන්ටත් ලැබෙන්න ඕනේ. ඒ ගමනේ අවසානයේ කෙලවර තමයි බුද්ධත්වය ලබන ආත්මය දක්වාම බෝධිසත්ව යශෝධරා ලබා ගන්නට මොනතරම් සටනක් කෙරුවද? හිතන්නකො සංසාරේ පතාගෙන ඇවිල්ලා තියෙන තරම. පතාගෙන ඇවිල්ලා තියෙන තරම. යශෝධරා උත්තමාවියගේ තාත්තා කියනකොට ආවට ගියාට රජ කුමාරවරුන්ට මගේ දියණිය දෙන්නේ නෑ කියලා. මොකද කරේ? සිද්ධාර්ථ බෝධිසත්වයෝ. සුද්ධෝදන රජුරුව කනස්සල්ලෙන් ඉන්නේ. සිද්ධාර්ථ කුමාරයා කියනවා කනගාටු වෙන්න එපා රජතුමනි, සූදානම් කරන්න හරඹවලට. යුදු ශිල්ප, ධනු ශිල්ප, කඩු ශිල්ප ප්‍රමුඛව මුළු මගධයේම කුමාරවරුන් පරාජය කරලා යශෝධරාව ලබා ගන්නවා. සංසාරේ පතාගෙන ආපු හැටි. මේ ගනුදෙනුව පිරිමහන්න ඕන ගෙදරදී. හික්මීම තියෙන්න ඕනේ, විනය තියෙන්න ඕනේ, ඉවසන එක තියෙන්න ඕනේ. පාරෙදි වගේම පන්සලේදි වගේම ගෙදරදි තියෙන්න ඕනේ. ඔය සමහර දරුවෝ ඉන්නවා අම්මලා තාත්තලා කියනවා, හාමුදුරුවනේ අපිට නම් වතුර කලයක්වත් ගෙනල්ලා දෙන්නේ නෑ, ගමේ මෙවුන්ගේ වැඩ කරනවා ඒ වුණාට කියලා. සමහර ළමයි ඉන්නවා දර කෑල්ලක්වත් ගෙනල්ලා දෙන්නේ නෑ, රෙද්දක් හෝද ගන්න නෑනේ. අවුරුදු 25 30 කොල්ලෝ ඉන්නවා, ගමේම වැඩ කරනවා. මතක තියාගන්න, හැදිච්චකම තියෙන්න ඕන ගෙදරදි, ගමට නෙමෙයි. කොහෙන් නිවන් දකින්නද? රාහුල කුමාරයා ඉපදෙච්ච දවසේ සිද්ධාර්ථ බෝධිසත්වය අභිනිෂ්ක්‍රමණය කරනවානේ. යශෝධරා දෙස් දෙවොල් තිබ්බද? දැන් පැහැදිලිද මම මේ කියන එක? සසර ගමන කෙලවර කරන්නට හොඳ ස්වාමි භාර්යා සම්බන්ධයක් තියෙන්න ඕනේ. අද කාලේ පොඩ්ඩ එහා මෙහා වෙච්ච ගම කෙලින්ම වසී ගුරුකම් පලනවා දේවාල හෝ ගාලා. පොඩි හරි සැකයක් ආපු ගමන් බිරිඳ යනවා දේවාලෙට මිනිහා නම්ම ගන්න කියලා. කසාද මනුස්සයා මොනවාද නම්මන්නේ? යශෝධරා සිද්ධාර්ථ වගේ බැඳීම. යශෝධරා උත්තමාවියට තිබ්බ නැද්ද සුප්‍රබුද්ධ රජුරොන්ට කියලා යුද්ධ ප්‍රකාශ කරන්නට? යශෝධරා දේවියට තිබ්බේ නැද්ද? ඔව් දැන් අපේ අම්මලා කියන්නේ මට මෙහෙම තැනකින් බඳින්න තියෙනකොට තමුසේ බැඳේ කියලා කියනවනේ. අපරාධේ කියලා. යශෝධරාට තිබ්බේ නැද්ද මුළු මගධයේම කුමාරවරු ලෑස්ති වෙනකොට සිද්ධාර්ථව විවාහ කරගත්තේ සරණ පාවා ගත්තේ කියලා මෝඩකම කියලා කිව්වද? බලන්න යශෝධරා ඉවසපු හැටි. මොකටද? දෙන්න මේ ගමන එකටම ආවේ ඇයි? පින්නතුනේ නිවන් දකින්ට. මේ නිවන් දකින්ට ඔය ගමන එකට යන්න ඕනේ. මෙහෙම කියනකොට මේ අම්මලා තාත්තලා හිතනවත් ඇති හාමුදුරුවනේ නිවන් දකින්නකම් අපිට නම් ඕක හම්බෙන්නේ නෑ කියලා. ඒක තියෙන්න ඕනේ පින්නතුනේ. යශෝධරා දැනගන්නවා බෝධිසත්වයෝ හිස මුඩු කරා කියලානේ. යශෝධරා මොකද කරන්නේ? හිස මුඩු කරනවා. කසීසලු අයින් කරනවා. දවසට එක වේලයි වළඳන්න. යශෝධරා පතනවා. ඔය ගව්වෙන් ගව්ව දිවමාලිග ඉදි වේවා. බෝධිසත්වයෝ තමන්ගේ ස්වාමියා කැලේ ඉන්නවා කියලා දන්නවා. මාලිග ඉදි වෙන්න ඕනැලු. බලන්ට පැතුම. තමන්ගේ ස්වාමියාගේ වෙන්වීම එහෙම දරාගෙන අර විදිහට ආශිර්වාද කරන්ට. අර අවුවේ ඇති රැස්මාලා අඩු වේවා. අවුවේ සැර අඩු වෙන්ටලු. කැලේ තිබෙන කොයි දේවත් රස වෙන්නලු. බලන්න.. එච්චර ඒකෙන් හතරෙන් එකක් අපිට දරන්න පුළුවන්ද? බෑ. සමහර විට ඔය සිල් ගන්න එනවටම තාත්තලා බයිනවා ඇති. සමහර තැන් තියෙනවා රේඩියෝ එකේ පිරිත් දාලා තිබ්බහම පොළොවේ ගහනවා පින්නතුනි. අර මෙහෙ නැති හින්දා ඔය ඇත්තන්ට ඒක අරුමයක් ඇති සමහර විට. අපූර්වට දොස් කියනවා. දැන් කොහෙද හදා ගන්න ඕනේ? පවුල පන්සල වගේ තියෙන තාක්කල් නිවන් දකින්න හම්බෙන්නේ නෑ. මොකද එහෙම නැති වෙලා ජරාවට පත් වුණාට පස්සේ අප්‍රමාණ වේදනාවක් ඇති වෙනවා. අර ඔත්පල ඉන්නකොට, ඇඳේ ඉන්නකොට. දැන් මං ඔය කියපු ටික අනේක වාරයක් හිතලා හෙට ඉඳන් දෙන්නම එකට ලෑස්ති වෙන්න. මොකේටද? අපි දෙන්න මුළු සංසාරෙම නිවන් දකින්න අද ඉඳන් පින් කරමු පුරමු කියලා. තඩි ගහන එක, බැන ගන්න එක, කුණු හරප කියන එක නවත්තන්න හෙට ඉඳන්. මේ පැති වලත් මං හිතන්නේ ඇති පවුල් ආරවුල් එහෙම එමටම. මේ අම්මලා කොච්චර පිච්චි පිච්චිද ඉන්නේ ගෙවල් වල. මං මේ බණ කියලා එනකොට මට කොහෙද කියලා නම් මතක නෑ. එක අම්මා කෙනෙක් කියනවා, හාමුදුරුවනේ නිවන් දකින්න කලින් එක ආත්මයක්වත් ඔය විදිහට තියෙන්න ඕනලු. කොයි විදිහටද? අර යශෝධරා උත්තමාවියයි බෝධිසත්වයෝ හිටපු විදිහට. මං ඇහුවා මොකද? නෑ හාමුදුරුවනේ දවසක ගිනි කාලම මැරෙයි කිව්වා. අම්මලා කරන්නේ ගෙදර උයන එකයි රෙදි හෝදන එකයි බැනුම් අහන එකයි නෙමේද? මේ ඔය ජීවිතේ සැනසීමකට කියලා මොකද්ද කරන්නේ? ඒ අම්මා හරි වේදනාවෙන් කියනවා, හාමුදුරුවනේ උයන එක විතරයි කරන්නේ ගෙදර. අම්මලා ගෙවල් වල ඉන්නේ වහල්ලු වගේ. අර පැත්තෙන් තාත්තලාගෙන් බැනුම් අහන්න ඕන. අර පැත්තෙන් දරුවන්ගේ ගෙන් එන පීඩනය, දරුවෝ කියන දේ අහන්නේ නෑ. හැම එකක්ම දරාගෙන හිනා වෙන්නේ කවුද? අම්මලා. ගෙදර හැම කෙනෙක්ම අසනීප වුණාට වඩා ගෙදර මළගෙයක් වාගේ දැනෙන්නේ කවදටද? නිකමට අම්මට අසනීප වුණාම බලන්නකො. එහෙම නැද්ද? ගෙදර මළගේ වාගේ පින්නතුනි අම්මා අසනීප වුණා. තේ හදන්න කෙනෙක් නෑ. උයන්න කෙනෙක් නෑ. කණ්ඩ කියලා කියන්න කෙනෙක් නෑ. මේක තේරෙන්නෙත් නෑ ඔය ඇත්තන්ට. ඔක වුණාට පස්සේ තමයි තේරෙන්නේ. මතක තියාගන්න, සත්පුරුෂ අපේ තාත්තලා අසනීප වුණාම ඒක දැනෙන්නේ කොච්චර එපා වුණත් අම්මට. ඒක දැනෙන්නේ කොච්චර කලකිරුණත් අම්මට. ඇයි ඒ? අම්මලා කොච්චරවත් කියනවා හාමුදුරුවනේ මොනා වුණත් ඉතින් හිටියානම් ගෙදර ඉන්නවනේ පේන්න කියලා. අර ඉතින් හයියක්නේ කියලා කියනවනේ. අර කලකදි වහලු කලකදි රස වෙනවාලු තමයි, කලකදි රස වෙනවා කලකදි වහලු වෙනවා තමයි. මේ බැඳීම් එක්ක මේ නඩත්තු කරන ජීවිතය තුල ගෙදරදී පෙන්නත් නේ තෘප්තියෙන් ඉන්න බලන්න, සතුටින් ඉන්න දරුවොත් එක්ක. දරුවෙකුටවත් තෝ කියලා කියන්න එපා.. මම මේ බොහොම ඕනෑකමින් මේ කියන්නේ මේ අම්මලාට තාත්තලාට. අධිෂ්ඨාන කරගන්න මේ ධර්ම දේශනාව අතරතුරදිම බුදුවරු මොකක්ද දේශනා කරේ? උද්ධෘත කරපු ගාථාව. සබ්බ පාපස්ස අකරණං, සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා, මොනවාද වඩන්න ඕන, වැඩි දියුණු කරන්න ඕන? කුසල්. ඔච්චරයි. සියලු පව් නොකළ යුතුය. එක පාපයක්වත් පින්නතුනේ හෙට ඉඳන් කරන්න එපා. අනේක වාරයක් කියන්නේ කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා සත්පුරුෂ අම්මේ තාත්තේ. මොකද අපි ජරාවට පත් වෙන මිනිස්සුනේ. ජීවිතේ දවසක් එනවා පින්වතුනි, අපි ඔහොම ඉන්නකොට ඔය කකුල් දෙක කපලා ඇඳට වෙලා ඉන්නකොට අපේ කාමරේමයි අපි ඉන්නේ. අර ලෙඩ්ඩුන්ට පිරිත් කියන්න යනවනේ. මේ ජීවිතේ මේවා දැකලා තියෙනවා. අපේ පොඩි හාමුදුරුවොත් දැකලා ඇති. ලොකු හාමුදුරුවන්ට මේ අත්දැකීම් හොඳටම ඇති. ලෙඩ ඇඳේ ඉන්නකොට කැමති ඇඳුම් අඳිනවද? දැන් නම් මේ අම්මලාට තාත්තලාට මොකක් හරි ඇඳුමක් ගෙනල්ලා ඒක හිරයි කොටයි ලොකුයි පළලයි දිගයි කියලා හිතුනොත් මොකද කරන්නේ? අර ඇඟට තියලා ස්ටේප්ලර් කටු හරි ගහ ගන්නව නේද? ඒක ලොකු වැඩි නම්. හැබැයි අපි මේ නඩත්තු කරන්නේ මොන වගේ ජීවිතයක්ද? අර දැකලා තියෙනවා අසනීප වුණාම දරන වස්ත්‍රය මොකද්ද කියලා. අර බොහොම සැහැල්ලු ඇඳුමක් නේද ඇඟට ලාගෙන තියෙන්නේ. අර විලි වහගන්න එක විතරයි. අපි හරි ආසාවෙන් මැදපු ඉර රොද තියපු අපේ ඇඳුම් අපිට අඳින්න වෙන්නේ නෑ. මේ අම්මලා තාත්තලා කුස්සියේ ඉන්නකොට නිදාගෙන ඉන්නකොට එළිය සද්දයක් ආවම දරුවන්ටත් එක්ක කියනවනේ දෙකපාර යන්න එපා චුට්ටක් ලයිට් දාලා බලන්න කියලා. කියනවනේ. ඔහොම කොහොමද අය කියන්නේ? මෙහෙම වෙන්න තියෙන අපි අර දැකලා තියෙනවද? පින්නතුනි මම මේ පැහැදිලි කරන්නේ ජරාවේ ව්‍යාධියේ තියෙන තරම. මේවා තේරුම් ගත්තාම ඔය ඇත්තොන්ට හිතෙයි මොනාද අපි මේ කරන්නේ කියලා. අර සමහර ලෙඩ්ඩු ඉන්නවා පින්නතුනි, දැන් පිරිත් කියන්න ගියපුවාම ඇස් අරින්නේ නෑ. දැකලත් ඇති මේ අම්මලා තාත්තලා මං හිතන්නේ. දරුවෙක් ගිහිල්ලා කනට කරලා කතා කරනකොට මේ ඇස් අගින් කඳුළු වැක්කෙරෙනවා. කොච්චර මේක උණු වෙනවද? හැඟීම් ප්‍රකාශ කරගන්න බැරුව. ඔය අසරණකමට අපි පත් වෙන්නේ නැද්ද? මෙහෙම වෙන්න තියෙන අපි නේ පින්වතුනි. ඔකට වයසක් තියෙනවද? ඔකට තරම තත්ත්වය, රස්සාව, විශ්‍රාමය, ජොබ් එක, බිස්නස් එක, කුලය, මලය බලපානවද? කිසි දෙයක් බලපාන්නේ නෑ. තථාගත බුදුහාමුදුරුවෝ දේශනා කරපු ජරාවයි ව්‍යාධියයි මරණයයි මේ ලෝකෙ හැම සත්වයෙකුටම පොදුයි පින්නතුනි. ඔය ජරාවට ඔය ව්‍යාධියට අර දඩබ්බර බාතිය හස්තියා පත් වුණේ නැද්ද? අර අඹන්පොළ පැත්තේ කාලයක් දුක් වින්දේ. මට එතකොටත් මතක් වුණේ මේ ජරාව, මේ ව්‍යාධිය. සද්දන්ත කුලේ ඇතෙක් පින්නතුනේ. බාතිය ඇතා කියලා කියන්නේ හොඳ දේහධාරී ශරීරයක් තිබ්බ ඇතෙක්. පුදුම තේජසක් තිබ්බ ඇතෙක්. විඳපු දුක ඔක අපිට විඳින්න වෙනවා. තිබහ බඩගින්න අප්‍රමාණ විදිහට දැනෙනකොට මොකද කරන්ට වෙන්නේ? වතුර ටික බොණ්ඩ බැරුව යනවා පින්නතුනි. අහලා තියෙනව නේද? දැන් නම් හාමුදුරුවනේ කන්නේ බොන්නෙත් නෑ, මොනා හරි ඔය තේ හැන්දක් දෙකක් උගුරට දානවා කියලා. කණ්ඩ බොණ්ඩ බැරුවද බඩගිනි තිබහ නැතිකමද? කණ්ඩ බොණ්ඩ බැරුව විතරයි පින්නතුනි, බඩගින්නයි තිබහයි නැතුව නෙමෙයි. දැන් මේවා කාට වෙන ඒවද කියමු බලන්න. පින්නතුනි මේ අපිට වෙන්න තියෙන දේවල්. දැන් වැඩක් තියනවද ඔය රණ්ඩු දබර වෙන එකේ? දැන් වැඩක් තියනවද ඔය වෛර එදිරිවාදිකම් පිරිමහන එකේ? මං පොඩි යෝජනාවක් කරන්න. බොහොම අප්‍රමාණ කරුණාවෙන් තමයි මේ කාරණෙත් කියන්නේ. කවදාවත් මං මේ කියන ඒවා නම් අපතේ දාන්න එපා. මොකද හේතුව? මං මේ දේශනා කරන්නේ තථාගතයන් වහන්සේ දේශනා කරලා ලෝකෙට පෙන්නපු මේ යථාර්ථය, මේ තරම මේ ජීවිතේ හරි දුකක්, කොතනකවත් සැපක් කියලා දෙයක් මේකේ නෑ. ඒක තේරුම් ගත්ත උන්වහන්සේ සතර පෙර නිමිති වලින් විමුක්තිය හොයාගෙන පතාගෙන සත්‍ය ගවේෂණය කරන්න ආරම්භ කරේ. ඒකට අඩිතාලම දාගන්න අවවාදය තමයි මේ දෙන්නේ. බණ අහන්න ඉඳ ගන්නකොට ඔය ඇත්තන්ගේ හිතක කවුරු හරි හිටියානම් මං මේ කියනකොට හිතන්න මගේ සහෝදරයොත් එක්ක මගේ තරහවත් තිබ්බනම් දැන් නැති කරගන්න. මගේ සහෝදරයෝ මට වෛර කරලා මාත් එක්ක මගේ තරහ තිබ්බනම්, පවුලේ උදවියත් එක්ක තරහ නැති කවුද ඉන්නේ මෙතන? ඒ ඉතින් අපේ පවුල් වල මිනිස්සු අපිට හරියට ඊර්ෂ්‍යා කරනවානේ. පවුල් වල මිනිස්සු අපේ දරුවෙකුටවත් හරියනවට කැමති නෑ. එහෙම වෙනකොට නිරන්තරයෙන්ම අපි මනස්ගාත සිතුවිලි උත්පාදනය කරගන්නවා. අහවලා අපිට ඊර්ෂ්‍යා කරනවා, අහවලා අපි දිහා සැක කරනවා. ඔක නවත්තන්න. දැන් නවත්තන්න. හිතේ තිබ්බනම් ඔවුන්ගේ මළ ගෙදරකටවත් යන්නේ නෑ කියලා වෛරී සහගත සිතුවිල්ලක්. පින්නතුනි ඕක මේ බණ අහලා යනකොට පන්සලෙන් හලලා යන්න. නිරන්තරයෙන් මෛත්‍රිය වඩන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපි මැරෙන මිනිස්සු, ව්‍යාධියට පත්වෙන මිනිස්සු. ඊළඟට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අර පියේහි විප්පයෝගෝ දුක්ඛෝ. මම මේ කියන කාරණය අපේ තරුණ පිරිස, අපේ අම්මලා තාත්තලා හොඳට අහගන්න ඕනේ. අහගෙන තේරුම් ගන්න ඕනේ. ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකයි. මේක නිකන් අර අවුරුද්දකට දෙකකට රට යනකොට ඇතිවෙන දුක එහෙම නෙමෙයි. අර යාළු වෙලා හිටපු ඒ නේ ඒ ගැහැණිය ඒ පිරිමියා නොලැබීම ඇතිවෙන දුක නෙමෙයි. ගෙදර හදපු බල්ලා මැරිච්චාම ඇති වෙන දුක නෙමෙයි. මොකක්ද මේ ප්‍රියයන්ගෙන් වෙන්වීමේ ඇති වෙන දුක? දැන් මේ අම්මලාට තාත්තලාට පුළුවන්ද පිට ගෙදරක ගිහිල්ලා සතියක් බුදියන්න පුළුවන්ද? බෑනේ. අර තියෙනව නේද අර මගේ තුවාය, මගේ ඇඳ, මගේ පුටුව, මගේ ලිප, අර මගේ වගේ නෑ කියලා කියනවනේ. දැන් කොහොමද කියන්නකො මැරෙන්නේ? සමහරුන්ට පිට ගියපුවාම වැසිකිලි කැසිකිලි යන්නත් බෑ. අර මගේ කොළඹුව කියලා සමහර කිරියම්මලාගේ තියෙනවා. අර ඒකේ ඉඳගෙන තමයි බත් කන්නේ. අර මගේ මැටි කෝප්පෙත් කන තරම් මට නෑ කියලා එහෙම කියනවා. අර හුරු වෙච්ච රටාව තියෙනවා. දැන් කොහොමද මැරෙන්නේ? සතියක් පිට ගිහිල්ලා ඉන්න බැරි අපි. එතකොට කියයි ඉතින් ඒක නම් ඉතින් මැරෙන එකනේ, කොහෙ හිටියත් වෙනවනේ කියලා. එතකොට මතක් වෙන්නේ මොනවාද? අර මැරෙනකොට එළවයි මෙළවයි දෝලනය වෙනවා. එහා පැත්තයි මෙහා පැත්තයි පේනවනේ. එතකොට මතක් වෙනවා. ඔව් අද මෙතන ඔරලෝසුවකුත් නෑ, මං ඉතින් ඔහෙ කියාගෙන යනවා හොඳේ. සමහර විට මේ වැඩි වෙලාවක් බණ අහන්න ඕනේ හින්දා ඔරලෝසුවක් තිබ්බේ නැද්ද දන්නේ නෑ. මතක තියාගන්න, ගෙවල් වල ඉන්නකොට දැන් බණ පටන් අරන් පැය භාගයට වැඩි ඇතිනේ නේද? ගෙවල් වල අම්මලා බය වෙන්න එපා, මම මේක වැඩි වෙලා කියන්නේ නෑ. ගෙදර ඉන්නකොට නිරන්තරයෙන් මොකක්ද මේ ප්‍රියයන්ගෙන් වෙන්වීම? ඒ ප්‍රියයෝ පින්නතුනි දරුවෝ නෙමෙයි. හිතන්න එපා කවදාවත් මැරෙනකොට දරුවෝ නම් මතක් වෙයි කියලා. මේ ලෝකේ දෙයක් මැරෙනකොට මතක් වෙනවද? සමහර අම්මලා කියනවා මේ මැරුණා නම් දුක නෑ, මේ ළමයි පව් කියලා. අන්තිම මොහොතේත් මතක් වෙයිලු. මොකවත් මතක් වෙන්නේ නෑ. මොනවාද මතක් වෙන්නේ? කනගාටුවක් ඇති වෙයි. මොකක් සම්බන්ධව? මනුෂ්‍යාත්ම භාවය පිළිබඳව. අපරාධනේ කියලා හිතෙයි. අපිට අපිවත් නැතිකොට බුදුහාමුදුරු උගන්වනවනේ කුතෝ පුත්තෝ කුතෝ ධනං. කවර පුත්තුද කවර ධනයක්ද? මොකවත් නෑ. අර මම කිව්වා නේද වෛද්‍යවරයෙක් එක්ක මම සාකච්ඡාවක් කරා කියලා. මනුස්සයා මට කියනවා හාමුදුරුවනේ කවුරු හරි රෝගියෙක් ඇවිල්ලා මේ කකුල දණියට උඩින් කපන්න වුණාලු. මේ කකුලක් මස් ගොඩක් කපලා ඩස්බින් එකට දානකොට මතක් වුණාලු අර ඔබ වහන්සේ නිතර කියන අත්තාහි අත්තනෝ නත්ති. කකුල අතට ගන්නකොටලු කපලා මතක් වුණේ. අරගෙන ඩස්බින් එකට දානකොට අපිට අපිත් නැතිකොට ඕක වෙන්නේ නැද්ද අපිට? කුතෝ පුත්තෝ කුතෝ ධනං. කවර ධනයක්ද කවර පුත්තුද? නිරන්තරයෙන් මේ කරුණු සිහිපත් කරන්නට. ප්‍රියයන්ගෙන් වෙන්වීමේදී ඇතිවන දුක තමයි පින්නතුනි ඊළඟ ආත්ම භාවයේ පේනවනේ. ඊළඟ ආත්ම භාවය කළුද සුදුද කියන එක පැහැදිලි වෙනවා.. දැන් මේ පින්වතුන්ට හිතෙයි කල්පනා කරන්න ඕනේ. ඔය මේ මනුෂ්‍ය ලෝකේ දුක කියන එක මේක එච්චර මහ ලොකු දෙයක් එහෙම නෙමෙයි. මේ ආත්ම භාවයේ තුල මොකක් හරි බණ පටන් අරන් පැය විනාඩි 20යි. සුවපත් වේවා. ලොකු වෙලාවක් ගිහිල්ලා මං හිතන් හිටියේ බොහොම මේ ටික වෙලාවක් ගිහින් ඇති කියලා. මනුෂ්‍ය ලෝකේ ඉන්නකොට හිතන්න ආයෙ ඉතින් හිතන්න නම් කාලයක් එන්නේ නෑ. ඒ හින්දා දැන් හිතන්න. අච්චර ගින්නක් ගහන්නේ මැරෙනකොට ඇයි? එහා පැත්තේ පේන්නේ තිරිසන් ආත්ම භාවයක් නම් මොකද කරන්නේ? දුක ඇති වෙන්නේ නැද්ද? දැකලා තියෙනවද සමහර බල්ලෝ මේ පන්සල් වලට? පොඩි හාමුදුරුවනේ මේ පැත්තෙත් ගෙනල්ලා දානවද පන්සලට බල්ලෝ? නැතුව ඇති මං හිතන්නේ. හරියයි. බල්ලෝ ගෙනල්ලා දානකොට අපූර්වට කොහොමද කියන්නේ? ඔය පව් සාධාරණීකරණය කරනවා කොහොමද? නෑ ඉතින් අර බත් ගොඩවල් කණ්ඩ උන් ඉන්නත් එපැයි කියලා පන්සලට ගෙනල්ලා දානවා. කණ්ඩ තියෙනවනේ ඔහෙ කාලා ඉඳීලු. ගෙනල්ලා පන්සලට අතාරිනවා. නිකමටවත් හිතිලා නැද්ද අපි බල්ලෙක් වෙලා උපදී කියලා? කියන්නේ එහෙම නෑ මේ හාමුදුරුවන්ගේ කටේ තියෙන මූසලකම කියලා. මේක යථාර්ථය. දැන් ඔය හිතාගෙන ඉන්නේ මිනිස්සු වෙලා උපදී කියලාද? කියමු බලන්න. එසේරම හිත ලබන ආත්මේ කවුරු වෙලා උපදීද? ඔයත් කියයි අපරාධ කතා කියන්න ඕනේ නෑ හාමුදුරුවනේ. එහෙම නරක තැනක නම් උපදින්න හේතුවක් නෑ නේ. එහෙම කාටවත් වැරද්දක් නම් වෙලා නෑ. එක දෙයක් කැට තියලා කියලා යන්න. කල්ප ගානකින් මිනිස්සු වෙලා නම් උපදින එකක් නෑ. මේක හරි දුර්ලභයි. කවුද එහෙම දේශනා කරේ? බුදුවරු. ඒක දුර්ලභ හින්දා තමයි අර සබ්බපාපස්සාකරණං සියලු පව් නොකළ යුතුයි. ආය වර්ග බෙදීම් නෑ. පින්වත්නි සියලු පව් මේ හිතෙන්වත් පාපයක් කරන්න එපා. මේ කය උපයෝගී කරගන වචනය සංවර කරගන්නට තුන්දොර. මොකද අර දැකලා තියෙනවද අර හොරි මොනවාද කුෂ්ඨ රෝග හැදිලා දුක් විඳින සත්තු බල්ලෝ එහෙම ඔය ඉන්නේ. කන් කුණු වෙලා ගෙවල් අස්සට එනකොට මිනිස්සු එලවනව නේ ගහලා. තිරිසන් ලෝකේ තියෙන භයානකකම. පින්නතුනි මැරෙන්න කලින් මේවා හිතන්න. කෙනෙකුට කටක් කැරලා බනින්න කලින් හිතන්න. දොස් නගන්න කලින් හිතන්න. පද හදන්න කලින් හිතන්න. කේලම් කියන්න කලින් මේ පැතිවලත් ඉන්නවද කේලම් කියන පද හදන්න නැතුව ඇති මං හිතන්නේ. පැත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා වගේ කියලා. මිනිස්සු හරියට ගිනි තියනවා. දන්නවනේ නේ ගිනි තියනවා කියන එක. එක දෙක කරලා කියනවනේ නිච්චියක්වත් නැතුව. ජීවිතේට ආරංචි වෙන්නේ නැහැ ගමේ මිනිස්සෙක් ඉස්පිරිතාලේ ඉඳලා ටිකට් කපලා මැරිලා යනකන් දන්නේ නැහැ. මෙන්න මොකක් හරි කුණක් එහෙම තිබ්බොත් පන්සලෙත් එහෙමයි. හාමුදුරුවෝ උදේට වැළඳුවත් දන්නෙත් නෑ, දවල්ට වැළඳුවත් මොකවත් දන්නේ නෑ. උන්වහන්සේ ඉන්නවද සත බුණාද ගමන් ගියාද පොඩි හාමුදුරුවන්ගේ වියදම් ටික කොහොමද? ඉගෙන ගන්නවද? මොකවත් නෑ. මිනිස්සුන්ට රකින්න බැරි සිල් නායක හාමුදුරුවනේ මිනිස්සු රකින්නේ හාමුදුරුවෝ ලව්වා. මොකක් හරි වෙන සමහර විට මෙහෙ දායකයෝ එහෙම නැතුව ඇති. හැබැයි බොහෝ තැන්වල එහෙමයි. මොකක් හරි වෙච්ච ගමන් නායක හාමුදුරුවනේ ලණුව නැති ඝන්ටාරේ නැගලා ගහලා කියන්නේ පන්සලේ ප්‍රශ්නයක් වරෙල්ලා කියලා. ගහන්න එච්චරම කුයික් වෙනවා මොකක් හරි පන්සලේ වට ඉලිප්පෙන තරම්. මේ නායක හරලා කරන මේ ශාසනික සේවාව බලන්න. අපේ නායක හාමුදුරුවෝ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨයේ තියෙන හොඳම පාඨමාලාවෙන් නායක හාමුදුරනේ මේ භූගෝල විද්‍යාව. උන්වහන්සේ ජියෝග්‍රැෆි. උන්වහන්සේගේ උපාධිය භූගෝල විද්‍යාව. විශ්වවිද්‍යාල ශාස්ත්‍ර පීඨයේ තියෙන හොඳම පාඨමාලාව. ඊට පස්සේ තියෙන අර භූගර්භ විද්‍යාව කියලා දැන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. නායක හාමුදුරන්ට කොහෙන් නවතින්න තිබ්බද? 1985 වර්ෂයේ උපාධිකාරයෙක් කියලා කියන්නේ. ඒ කාලේ අට පාස් කට්ටියට පත්වීම් දීපු කාලේනේ. මම මේ අවතක්සේරු කරනව නෙමෙයි ඒ උදවිය. නායක හාමුදුරන්ට කොච්චර යන්න තැන් තිබ්බද? මොකද මේ නායක හාමුදුරුවෝ කියනවා ලොකු හාමුදුරුවෝ අපවත් වුණාට පස්සේ මෙහෙ හිර වුණාලු බලන්න. කවුරු ගැන හිතලද? කරපු තරමක් කෙරුවා නම් කෙරුවේ කොහාටද? සමහර විට නායක හාමුදුරුවනේ මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. හැබැයි බොහෝ පැතිවල හාමුදුරුවන්ට බයිනවා පන්සලේ හදනවා ඉවරයක් නෑ කියලා. ඉවරයක්ම නෑලු. බලනකොට ඒ කියන මිනිස්සු නායක හාමුදුරුවනේ වැල්ලි චාත්තියක්වත් හල්ලා නෑ. හදනවා හදනවා ඉවරයක් නෑ කියලා කිව්වනම් දුක නෑ මොකක්ද? නායක හාමුදුරුවන්ගේ පුද්ගලික ඉඩමක් හදනවා නම්, ගෙදර ගොඩ ගහනවා නම් කිව්වට දුක නෑ. හැබැයි කොහාටද මේ කරන්නේ? ශාසනය වෙනුවෙන්. දායකයෙක් අහුවෙලා හෙට යන්න කිව්වොත් අපි යන්න එපැයි මේකෙන් බැහැලා. ශාසනය වෙනුවෙන්. ඒ හින්දා පන්සලට ශාසනයට ගෙදරට වචන කියන එක නවත්තන්න. හේතුව අපි බොහොම ඉක්මනින් ජරාවට ව්‍යාධියට පත් වෙන මිනිස්සු. මේ ලෝකේ වෙනස් වීම කියන එක දරාගෙන ජීවත් වෙන්න පුරුදු වෙන්න. හැම වෙලේම අනෙකට හොඳට ආදරය කරන්න. අප්‍රමාණ මෛත්‍රියකින් කරුණාවකින් යුක්තව ජීවත් වෙන්න. මොකද පින්නතුනි බුදුහාමුදුරුවෝ උගන්වන ඒ දේශනා කරන දේශනාව තුළ අධ්‍යයනයේදී පැහැදිලි වෙන කරුණු තමයි තිරිසන් ආත්මයක් නම් ලබන්න හිතන්න එපා. ඒක හරි දුකයි. මේ ආත්මේ දුක තේරෙන්නේ නැත්තම්, පේන්නේ නැත්තම් ඔය ඇත්තන්ට පේන ආත්මේ මොකක්ද? පේනව නේද තිරිසන් සත්තු විඳින දුක? මං මේ ගැන පහුගිය දවස්වල ජාතික රූපවාහිනියෙත් බණක් කිව්වා, හොඳ බණක් කිව්වා. දුක් විඳින්න වෙනවා තිරිසන් ආත්මය තුල. ගෙදර ඉන්න පූසා බලන්නකෝ. පූසා කන්න නැති වුණාම තමයි අපි බෙහෙත් කරන්නේ නේ. කියන්නද කතා කරලා? උපදින සේරම කතා කරන්නේ නෑ. උපදින සේරම ඇවිදින්නේ නෑ. උපදින සේරම අපි වගේ ජීවත් වෙන්නේ නෑ. ගොළු අඳ බිහිරි අබ්බගාත පිරිස එමටයි. මේ පින්නතුන් කොච්චර භාග්‍යවන්තද? කොච්චර සත්පුරුෂද? සංසාරේ කොච්චර පින් කරලා ඇද්ද පින්නතුනි ඔය විදිහට ඉඳගෙන බණ ටිකක් අහන්න තරම්. ඒ හින්දා දොහොත් මුදුන් තියාගෙන ප්‍රාර්ථනා කරන්ට, මේ ආත්මය තුල අද ඉඳන් මගේ හිතෙන්, මගේ කයෙන්, මගේ වචනයෙන් මට අකුසලයක් නම් සිද්ධ වෙන්න එපා සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් සාදු කියලා ප්‍රාර්ථනා කරන්ට. පුළුවන් තරම් ඔය හිත කලබල වෙන එක නවත්ත ගන්නට. කලබල වෙන එක නේ තියෙන්නේ. අකම්පිතව ජීවත් වෙන්න. කම්පා නම් වෙන්න එපා. අනෙකාගේ වරදෙදි අපි කම්පා වෙන්න නරකයි. ජීවිතේ අපි කුලප්පු වෙන්නේ, කලබල වෙන්නේ, කරදර වෙන්නේ, කනගාටු වෙන්නේ. අපේ අතින් වරදක් වුණාමද අනෙකාගෙන් වරදක් වුණාමද? අපි අපේ අතින් වරදක් වුණාම ඒක පුළුවන් තරම් හංගන්න බලනවා. අනෙකාගෙන් වරදක් වුණාම අපි කලබල වෙනවා, වෛර බඳිනවා. ජීවිතේ ඔය තරුණ කාලේ මම මේ තරුණ තරුණියන්ට කියන්නේ බොහොම අම්මලා තාත්තලත් මේක හරි වැදගත්. ආනන්ද මහරහතන් වහන්සේ ඔය හැම කෙනෙකුටම පසුතැවෙන්න හේතුව, කනගාටු වෙන්න හේතුව නොලැබීම. එහෙමනේ. හිතන දේ, පතන දේ නොලැබීම. කලබල වෙන්න එපා. මේවා මේ දඩි බිඩි ගාලා හොයන්න පුළුවන් ඒවද? බෑ. ආනන්ද මහරහතන් වහන්සේ අවුරුදු 85න් පින්නතුනේ රහත් භාවය ලබා ගත්තේ. හිටියේ බුදුරජාණන් වහන්සේ ළඟ. හැබැයි බැරි වුණා. ධර්ම සංගායනාව සූදානම් කරලා මහරහතන් වහන්සේලා 499ක් වැඩ ඉන්නකොට එක භික්ෂුවක් අඩුයි. කවුද? ආනන්ද හාමුදුරුවෝ. පින්නතුනේ මේ සැතපෙන්න කකුල් දෙක පොළවෙන් උස්සනකොට හිස කොට්ටේ තියන්න කලින් ඒ අතරතුර කාලයේදී රහත් භාවය ලබා ගත්තා. තැනක් තියෙනවා, වෙලාවක් තියෙනවා, කලබල වෙන්න එපා, අකම්පිත වෙන්න ඕනේ. කොච්චරනම් මේ අම්මලා තාත්තලා අපේ නොලැබීම ගැන අඳෝනා තියෙනවද? කොච්චරනම් අනුන්ගේ ලැබීමට ඊර්ෂ්‍යා කරලා අපේ කරුම කියලා කියනවද? එහෙම එපා. කර්මය කියන එක හොඳට විශ්වාස කරන්න. පව් පින් කියන එක හොඳට විශ්වාස කරන්න. සමහරුන්ට දැන් ඔය මේ පැති වලත් ඇති හොඳට සල්ලි තියෙන මිනිස්සු, ඔය ඒ මිනිස්සුන්ගේ සල්ලි වලට අපි මේ දෙන්න කියලා කියනව නෙමෙයි. සමහරු ඉන්නවා කන්නේ බොන්නේවත් නෑනේ පින්නතුනේ. නායක හරනම මේකත් කියන්න. ඔය දැන් මේ සමාජ මාධ්‍යවලත් යනවා. මිනිස්සු දොසුත් කියයි. ඔය හම්බෙනේවා කණ්ඩ මදිවට ඔය ඔහොම කියන්නේ කියලා. නෑ. සමහර මිනිස්සුන්ට ණය කන්න ඕන තරම් තියෙනවා. කණ්ඩ බොණ්ඩවත් පින නෑ. ඒ උදවිය හිතන්න ඕන මොකක්ද? අපිට සංසාරේ දීපුකමට හම්බෙනවා දීලා හිත හදාගත්ත නැති හින්දා භුක්ති විඳින්න බෑ. ඇති මේ ගම්වල ඕන තරම්. දාන එකට තැඹිලි ගෙඩියක්වත් දෙන්නේ නෑනේ පින්නතුනේ. අපූර්වට කියනවා ඒවා පොල් වෙලාලු. අර මෙහෙ නැති හින්දා ඔය ඇත්තන්ට එහෙම දැකලා නැතුව ඇති. මිනිස්සුන්ගේ ලෝභකම කියන එක හැමතැනම. හොඳට ජීවිතේ විඳින්න. අපේ සල්ලි වලින් අත්ති සුඛය කියන එක තියෙන්න එපැයි. ඇත කියන සැපේ තියෙන්න එපැයි, සතුට තියෙන්න එපැයි. එහෙම තිබ්බට සේරටම පින්කම් කරන්න හිතෙන්නෙත් නෑ. එහෙම සේරටම හිතෙන්නේ නෑ. මම දැන් ඊයේ ධර්ම දේශනාවකට වැඩිය නායක හාමුදුරුවනේ. මට මේ අපේ මේ මහේෂිකා මහත්මියගේ අපේ මෑණියන්ගේ බණටත් එන්න හම්බුනේ හරි අහම්බෙන්නේ නේ. අතිශය අහම්බෙන්. අහම්බෙන් නෙමෙයි ආරාධනා කරලා, නමුත් ඒක බොහොම ඉක්මනට වැඩේ වුණා. ඊයේ ඔය ශ්‍රී ලංකා එයාලයින් එකේ අපේ ගුවන් සේවාවේ ගුවන් නියමේ පයිලට් කෙනෙක්ගේ ගෙදරක දේශනාවක්. එයා සෑහෙන දවසක් මම බලන් උවමනාවෙන් ඉඳලා මේ ෆ්ලයිට් එක බාලා ආපු ගමන් උපන්දිනේට අද බිරිඳ අපිට කතා කරලා හාමුදුරුවනේ අනේක වාරයක් පින් මේ දවල් ගෙදර වඩින්න බණ ටිකක් කියන්න. මේ රෑ නෙමේ දවල්. මේ දෙකට තුනට විතර ගෙදර ධර්ම දේශනාවට වැඩියා. අර මනුස්සයාගේ සතුට. මනුස්සයා මට කියනවා හාමුදුරුවනේ කොච්චර පින් කරලා ඇද්ද අපි මෙහෙම දකින්ට තේරුම් ගත්ත හැටි. සේරටම පුළුවන් ද හාමුදුරුවෝ දකින්ට? බෑ. මේ අම්මලාට තාත්තලාට ඒක කොච්චර පුළුවන්ද? දැන් ඔය විදේශ රටවල් වල අපේ පින්නතුන් හරි හරියට ආරාධනා කරනවා. ආරාධනා කරන පළියට නම් යන්න හම්බෙන්නේ නෑ. මේ බාරගත්ත බණ පින්කම් මිනිස්සුන්ගේ මාස ගණන් වලට කලින් කියපුවා. ඉඩක් කඩක් ලැබුණාම දවසකට හමාරකට වඩිනවා. මිනිස්සු ලක්ෂ මම මේ මිල මුදල් තක්සේරු කරනවා නෙමේ, බොහෝ මුදලක් වියදම් කරලා හාමුදුරුවනේ එක පැයක් ඇවිල්ලා බණ කියලා යන්ටලු. මේ අම්මලා තාත්තලා කොච්චර භාග්‍යවන්තයිද? ඒ භාග්‍ය උදා වුණේ අපේ මේ මහේෂිකා මහත්මිය හින්දා. සියලු දෙනාම සාධුකාරයක් දෙන්න එතුමියට නිරෝගී සම්පත් ලැබේවා කියලා. එතුමියගේ සත්පුරුෂ පුතණුවන් ඒ බෝධිසත්ව ගුණ පුරන පුතෙක්. ඒ අපේ අයියා බෝධිසත්ව ගුණ පුරන පුදුම විදිහේ අප්‍රමාණ ශ්‍රද්ධාවක් තියෙනවා. සංසාරේ පතණ්ඩ එහෙම පුතු. දෙමව්පියන්ට පුතෙකුගෙන් සැනසීමක් තියෙනවා කියලා කියන්නේ. ඒ පින්වන්තකම කොච්චරද කියනවා නම් පැවිදි වෙන්නත් හැදුවා කිව්වනේ. එහෙම පුත්තු පතන්ට, කල්‍යාණ මිත්‍රයෝ පතන්ට, ඒකට මේ ආත්මේ නැතිකම, මේ ආත්මේ කසාදේ, මේ ආත්මේ බැරිකම, මේ ආත්මේ ඔය අසහනකාරී ජීවිතය පලි කරගන්න නැතුව හෙට ඉඳන් ඔය ටික ටික කුණු ගලවන්න. මහ දෙයක් නෑ. පින්නතුන් හිතනවා නම් මේක මේ සමාජයේ තියෙන ලොකු ගැටලුවක්. අර මිල මුදල් නැති උදවිය, සල්ලි නැති උදවිය මොකක්ද කියන්නේ? මේක තිබ්බනම් හොඳයි, මේක නෑනේ කිය කිය ඉන්න ඕනේ. එහෙම තිබ්බා කියලා මුතු සතුටකුත් නෑ. එහෙම එකක් නෑ පින්නතුනේ. මොකක් හරි හම්බුනහම ඒකේ වටිනාකම බොහොම ඉක්මනට නැති වෙනවා. දැන් ඒක තේරිලා තියෙනවනේ. දැන් කසාද බඳිනකන් තිබ්බ උමනාව බැන්දට පස්සේ නැති වෙනවා. දරුවෝ හදනකන් තියෙන උමනාව දරුවෝ හැදුවට පස්සේ නැති වෙනවා. මේ කිසිම දෙයක ඇතිවීමක් නෑ පින්නතුනේ මේ ජීවිතේ. කියමු බලන්න මොකක් හරි ඇති වෙච්ච එකක් තියෙනවද? මොකක හරි ඇති වෙච්ච එකක්, මොකකින් හරි සැනසිච්ච එකක් තියෙනවද? දුකම කරපින්නගෙන යන මේ ලෝකය තුල අපිට සැනසෙන්න කිසි දෙයක් නෑ. දුකම කියන කාරණයට මේ ධර්මය කියන ඖෂධය විතරක් පානය කරන්නට නේ. ධම්මෝසධං සමං නත්ථි ඒතං පිබත භික්ඛවේ. කල්පනා කරන්න. ජරාවට, ව්‍යාධියට, මරණයට පත් වෙලා වතුර උගුරක්වත් නොබී මැරෙන්න වෙන අපි මොකක්ද මේ කරන නටන නාඩගම? ඔය ඕන් නැති විදිහට අරක්කු බොනවා නම් ඕව නවත්තන්න තාත්තලාට තරුණ දරුවන්ට කියන්නේ. අනවශ්‍ය විදියට මත්ද්‍රව්‍ය වලට පෙළඹෙනවා නම් ඒවා නවත්තන්න. අනෙකට හිත රිදෙන්න වචනයක්වත් කියන්න එපා. ලෝකෙටම ආශිර්වාද කරන්න. මම මේ කියන එක මොක නෑ ඇහුවත් කමක් නෑ මේ ටික අහන්න. අද ගිහිල්ලා ගෙදර නිදා ගන්න කලින් මම මේ කියන එක දෙමව්පියෝ කරන්නත් ඕන, දරුවෝ කරන්නත් ඕන. දැන් ඔය පාර දිහා පන්සලේ අහුමුළු වල කොල්ල කුරුට්ටෝ ඇතිනේ ඕන තරම්. කළුවරේ ඔය ආදරණීය දරුවනේ අම්මේ තාත්තේ පින්නතුනේ බොහොම කරුණාවෙන් මේ කියන්නේ. මේක කරන්ට. හැමදාම නිදා ගන්නකොට එක්කෝ අසිහියෙන්, එක්කෝ පීඩනෙන්, එක්කෝ හෙට උදේ ගැන. එහෙමනේ නේ. තුනම පැත්තකින් තියලා හැල්මේ දුවන මේ ජීවිතේ විනාඩි 5ක් මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න. තරහකාරයෝ නැති වෙන්න ඕන කියලා පතන්න නැති වෙයි. සංසාරේ බුදුන් සරණ යන්න ඕන කියලා පතන්න. මම කියනවට කරන්නකෝ. මගේ පවුලේ උදවිය නිරෝගිමත් වෙන්න ඕන කියලා පතන්න. මගේ සහෝදරයන්ට කිරි ඉතුරුවා වගේ හරියන්න ඕන කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ මිනිස්සු දැනගන්න ඕනේ නේ. අනුන්ට මෛත්‍රී කරන එකේ තෘප්තිය කවුරු ළඟද තියෙන්න ඕනේ? ඒක අපි ගාව තියෙන්න ඕන. මේ ලෝකේ දුක් විඳින සත්වයෝ දුකින් මිදෙන්න කියලා පතන්න. සුවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් මේ ලෝකේ වෛරය තුරන් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. අපි පැතුවට ලෝකේ වෛරය නැති වෙන්නේ නෑ. හැබැයි කාගේ හිතද පිරිසිදු වෙන්නේ? අපේ හිත පිරිසිදු වෙනවා. අපි ප්‍රාර්ථනා කරාට ලෝකෙ සුවපත් වෙන්නේ නැති වෙයි. අපි සුවපත් වෙනවා. එදිරිවාදිකං වෛරක්කාරකං නැති වෙන්න ප්‍රාර්ථනා කරන්න. සියලු සත්වයෝ නිරෝගී වේවා කියලා පතලා බුදුන් වැඳලා නිදාගන්න. මගේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල හෙට දින.. මගේ කටින් අකුසලයක් වෙන්න එපා කියලා පතන්ටකෝ. බැරි වෙයි. අල්ලගෙන ඉන්න බැරි වෙයි. අනුරුද්ධ මහරහතන් වහන්සේ කල්ප කීයක් පැතුවද දිවස් සත්වුන් අතරින් අග්‍රස්ථායක වෙන්න? කල්ප ලක්ෂයක් පින්නතුනේ. අපේ අම්මලාට මේ අවුරුද්දක් හමාරක් මේක කරන්න බෑනේ. උදේ නැගිටලා නැගිටපු ගමන් පොල් මල ගත්තා වගේ කලබල වෙන්න එපා. නැගිටපු ගමන් හට්ටි මුට්ටියේ කොට්ටු වෙන්න යන්න එපා. නැගිටපු ගමන් තියෙන කලබලේ අපේනේ. කලබලකාරීකම මොකටද? නැගිටපු ගමන් අද දවස මගේ අතින් වැරද්දක් වෙන්න එපා කියලා පතන්නකෝ. මගේ කටින් තෝ කියලාවත් කියවෙන්න එපා. අධිෂ්ඨාන කරන්න, අධිෂ්ඨාන කරනකොටත් පින් සිද්ධ වෙනවා. මුළු ලෝකෙටම උදේට මෛත්‍රී කරන්න. මොක නැතත් අවුරුදු 50ක් 60ක් යනකොට මොකද්ද පුරුදු වෙලා තියෙන්නේ? මේ ආත්මෙ කේන්ති ආවට ලබන ආත්මෙ කේන්ති එන්නේ නැති වෙයි. සමහර ඔය මිනිස්සු කියනවනේ සමහර බල්ලෝ කණ්ඩ පනිනවා හපනවා කියලා. සමහර සත්තු ඉන්නවනේ කොච්චර හීලැයිද? හරියට තමන් කන දැකලා තියෙනවද? සමහර බල්ලෝ ඉන්නවා කකා ඉන්න බත් එකට ආපුවාම පැත්තකට වෙනවනේ. සමහර බල්ලෝ තමන්ගේ කන එකට කණ්ඩ ආවොත් අන මරාගෙන කනවා. තවත් සමහර බල්ලෝ ඉන්නවා කොහොමද? අර මේකට කෑම ටික දාලා කකා ඉන්නේ නේ, අනිත් බල්ලගේ එකට යනවා ඒක කන්ට. බලන්න අර මෛත්‍රිය නැති එකේ විපාක. අපි ඔහොම වෙන්න ඕනද? මට ඔහොම වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරන්න. ලෝකෙටම මෛත්‍රී කරන්න. මෙහෙම ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය, නැන නුවණ මේ පින්නතුන්ට මේ ධර්ම දේශනාවේ ආනුභාවයෙන් ලැබේවා. සාදු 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 කියලා ප්‍රාර්ථනා කරන්න. අද ඉඳන් ගෙවල් වලට ගිහින් අර අපන්නක ජාතකය අහලා තියෙනවනේ. අපන්නක ජාතකය. පින්නතුනේ බෝධිසත්ව වෙලෙන්දයි තව වෙලෙන්දෙකුයි වෙළඳාම යන්න හදනකොට එක වෙලෙන්දෙක් කියනවා බෝධිසත්වයන්ට, මම ඉස්සරලා යන්නම් කරත්ත 500 අරගෙන ඔයා පස්සේ එන්න. බෝධිසත්වයෝ මොකද කියන්නේ? බෝධිසත්වයෝ කියනවා, හා මං පස්සේ එන්නම්. ඇයි දැන් අර ඉස්සරලා යන්නේ? අර බිස්නස් එක හොඳයිනේ ඉස්සරලා ගියපුවාම. මරු වැලි කාන්තාරේදි මොකද වෙන්නේ? කාන්තාරේ අරක් ගත්ත යක්ෂයෙක් ඇවිල්ලා පැම් පොකුණු විමාන මවලා පෙන්නලා මිනිස්සුන්ට නැන නුවණ නැති වෙනවා මෝහේ ගහපුවාම. එහෙම වෙනවනේ. ඔය මෝහේ කියන එක හරි බරපතලයි. අර මතකද පහුගිය කාලේ මේ පැතිවල නම් නැතුව ඇති එක එක ව්‍යාපාර වලට මුදල් යෙදෙව්වා. අර ලක්ෂයක් දීපුවම සතියකින් දෙකක් දෙනවා. ඔය ඔහොම ඔහොම තිබ්බ නේද? ගංගානේ මිනිස්සු ලෝන් අරන් දැම්මේ සල්ලි. අපු ඔයාට පිරමීඩ කියලා කියන්නේ. 50,000 දාපුවම ඊළඟ සතියේ 60,000ක් වෙනවා, ඊළඟ සතියේ 80,000ක් වෙනවා, ඊට පස්සේ ලක්ෂ තුනක් දානවා, හයක් ගන්න කියලා තුනක් නෑ මොකවත් නෑ අන්තිමේට. රුපියලක්වත් නෑ ඊට පස්සේ. ඔකට කියන්නේ මොකද්ද? අර අපි අම්මලා කියන්නේ මෝහේ ගහලා කියලා එවුන්ට. ආන් ඒක. අර මතකනේ අර බඩ පළල බිත්තර ගන්න ගිය හැටිනේ. ඔය ලැබෙන විදිහට තමයි ලැබෙන්නේ. මේ මෝහය කියන එක නැති වෙන්න ඕනේ. පැන් පොකුණු දැක්ක විතරයි අර වෙලෙන්දා තිබ්බ වතුර සේරම හැලුවා. ඒක නෙමෙයිද අපි කරගන්නේ. අර තව කතාවක් තියෙනව නේද අර මතකද අර මුරුංගා විකුණලා කරත්තේ ගෙනාවා. ගේ ඉස්සරහ මුරුංගා ගහක් තියෙනවා. ගෙදර මනුස්සයා ස්තෝප්පේ ඉඳගෙන කල්පනා කරනවා මුරුංගා ගහේ මේ පාර මල් වැඩි. මේ මුරුංගා විකුණලා ටවුමට ගිහිල්ලා මට කරත්තයක් ගන්න පුළුවන්. මිනිහට කල්පනා වුණා අඳෝ දැන් මුරුංගා ගහ තිබ්බහම කොහොමද කරත්තේ ගේන්නේ? කැපුවා ඒ වෙලෙන් මුරුංගා ගහ. ඕක තමයි අපිට වෙන්නේ. හොඳ බුද්ධියක් තියෙන්න ඕනේ. විශේෂයෙන්ම අපේ තරුණයන්ට. ගම්වල ළමයි ඉන්නවා ඕ ලෙවල් කරපු ගමන් මේ උන් කියනවා කෝස් එකක් කරනවලු. දන්නේත් නෑ කෝස් කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා. තියෙන ගොංකම වෙන මොකද්ද? ඉගෙන ගන්නට එපැයි. මේ තරුණයන්ට මං කියන්නේ, දරුවන්ට කියන්නේ. තරුණයෝ හොඳ තීක්ෂණ බුද්ධියක් තියෙන්න ඕනේ. තරුණයන්ට තියෙන්න ඕන අර පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. ඒ තමයි තරුණයා. ඒ තමයි තාත්තා. ඉවසන්ට පුරුදු වෙන්න ඕන. අනාගතය ගැන සුභවාදී දැක්මක් තියෙන්න ඕන. ලැජ්ජා නැතුව අවුරුදු 25 30 ගිහිල්ලා අම්මගෙන් තාත්තෙන් කකා බිබී ඉන්නවනේ අර මේ පැති වල නැතුව ඇති මං හිතන්නේ. හම්බ කරගන්න නෙමේ බලන්නේ. හම්බ කරලා තියෙන ඒවා බෙදා ගන්න තමයි ඔට්ටු වෙන්නේ. නැත්තම් විකුණන්න. අපූර්වට කියනවා විකුණලා දෙන්න රට යන්න උකස් තියලා පොත තියලා. අන්තිමේ පොතත් නෑ, සල්ලිත් නෑ, ඉඩමත් නෑ, රට ගියපු රටකුත් නෑ. මතක තියාගන්න. මෝහේ නම් ගහන්න එපා. ලැබෙන ටික තමයි ලැබෙන්නේ. ජීවිතය කියලා තියෙන්නේ අපිට මේ ලැබෙන දේ ලැබෙන විදිහ මිසක්කල් ජීවිතය කියලා කියන්නේ හිතන දේ ලැබෙන එකද? එහෙම වෙන්නේ නෑ පින්නතුනේ. මේකේ අපි හිතන එක වෙන්නේ නෑ. මේවා තේරුම් අරගෙන හරි ප්‍රඥාවන්තව ජීවත් වෙන්න. ටික ටික භාවනාව කරලා හිත හදාගන්න. දරුවොත් එක්ක යහපත් පවුල් පසුබිමක් ගෙවලා තෘප්තිමත් ජීවිතයක් තුළ ධර්මානුකූලව හැසිරෙන්න වස්තුම් මාසය තුළ අධිෂ්ඨාන කරගන්නට ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ පින්නතුන්ට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. පන්සලේ වැඩ ඉන්න ගෞරවනීය නායක හාමුදුරුවෝ ඇතුළු අපේ පොඩි හාමුදුරුවන්ට පොඩි හාමුදුරුවෝ හොඳට බලා ගන්නට, නායක හාමුදුරුවෝ හොඳට පරිස්සම් කරගන්නට, හරි ආදරෙන් ඉන්න. උන්වහන්සේ හරි නිහතමානී. උන්වහන්සේ හරි ගුණ සම්පන්නයි. උන්වහන්සේ අපිට වඩා පුදුම විදිහට දැන උගත්. අධ්‍යාපන අමාත්‍යාංශ විවිධ තනතුරු දරලා හොඳ උපාධියක් අරගෙන උන්වහන්සේගේ තියෙන නිහතමානීකම කොච්චරද කියනවා නම් නායක හාමුදුරුවෝ මම දැක්කහම කියනවා දකින්න හරි ආසාවෙන් හිටියේ බලන්න. ඒ ගුණවත්කම. අපේ සමාජ දේහය තුල ඕක තියෙනවද? එළියේ ඕක තියෙනවද? එළියේ කවුරු හරි වෙන ඉගෙන ගන්න ඉහළට යන පොඩි එකෙක් දැක්කහම තාත්තලා එහෙම කියනවද පිට තාත්තලා? නෑ. උන්වහන්සේ හරි සත්පුරුෂයි. පොඩි හාමුදුරුවෝ විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නවා. හාමුදුරුවෝ හොඳට බලා ගන්නට. පන්සල හොඳට පරිස්සම් කරගන්නට. දානෙ ටික ගේනකොට අම්මයි තාත්තයි දරුවොයි සේරම අරගෙන එන්න. දරුවන්ට උගන්වන්න පුතේ ගේට්ටුව ගාවින් සෙරෙප්පු දෙක ගලවපන්. මේවා අද ගිහින් කියලා දෙන්න. හාමුදුරුවන්ට ගියපු ගමන් දන ගහලා වැඳපන්. මේවා කියලා දෙන්න. එක අම්මෙක් තාත්තෙක් ඕවා කියලා දීලා තියෙනවද? අම්මා තාත්තා දරුවොත් එක්ක දානෙ ගෙනල්ලා වැඳලා පුදලා මලු පෙත්මන් හැමදලා පැය දෙකක් යයි. ඕක කරන්ට සමහරක් කොල්ලෝ අපිට හිතෙනවා පින්නතුනි බයිසිකල ඉස්තෝප්පුවෙන් නවත්තයිද කියලා. බාට ගේට්ටුව ගාවින් ගැලවිල්ල කෙසේ වෙතත්. මෙවුන් ඇවිල්ලා හෝනුත් ගහනවා නේ මදිවට. තෙරුවන් වැඩ ඉන්න භූමියකට යන්නේ කියන එක දන්නේ නෑ. ඒවා උගන්වන්න ඕනේ, ඒවා පුරුදු කරන්න ඕනේ. අම්මලා තාත්තලාත් ඕක මතක තියාගන්න ඕනේ. සීල සම්පන්න භාවය භූමිය තුල තියෙන්න ඕනේ. විනය තියෙන්න ඕනේ. ඒක ගෙදරදිත් පුරුදු කරගන්න ඕනේ. ඒ නිසා ගෞරවනීය ලොකු හාමුදුරුවන්ට පොඩි හාමුදුරුවන්ට මේ ලෝක සාසනයේ බබලන්න වැජඹෙන්න ආයුරාරෝග්‍ය සම්පත්තිය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. ඒ වගේම මේ ධර්ම දේශනා පින්කමේ ගිහින් අපිට ආරාධනා කරලා දිනයක් අරගෙන මේ අපේ මහේෂිකා පින්වත් මහත්මිය එතුමිය අපේ විහාරස්ථානය වෙනුවෙනුත් පුදුම විදිහේ කැපවීමකින් ශාසනය වෙනුවෙන් කටයුතු කරනවා. එහෙම එක තැනක් කියලා නෑ, සම්බුද්ධ ශාසනය වෙනුවෙන් පුදුම විදිහට වැඩ කටයුතු කරනවා. ඒ පුතණුවන්, ඒ කුෂාන් මහත්මය අපේ අයියා, ඒත් එහෙමයි. ඒ පවුලේ ඒ අපේ මහේෂිකා මහත්මියගේ සෙනෙහබර මෑණියන් ඇතුළු සුජීවත්ව ඉන්න සියලු දෙනාට නිරෝගී සම්පත්තිය ලැබේවා. ඒ ඇත්තන්ට සංසාරේ කවදාවත් අකල් මරණයක්, ලෙඩ දුකක්, කරදරයක් වෙන්න හැදෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා.